පොට්ට හැරි. මැච් එක බැලුවද? මැච් එක බැලුවේ නෑ. එහෙනම් ඉතින් උඹ ගහක් හෝ ගලක් යට තමයි ඉඳලා තියෙන්නේ. This time, I cannot hope to destroy it alone. Hi hi යාළුවනේ, what's up? Welcome again my video. Okay, today අද අපි කරන්න යන්නේ මේ මාසේ පෙබරවාරි මාසේ මේ මාසේ මේන් ටොපික් ටික අල්ලලා වීඩියෝ කරන්න යන්නේ. බට් මේන් ටොපික් වල එක වීඩියෝ එකක් අපි කලින් වීඩියෝ එකේ දැම්මා කුඩ්ඩෝ. ඒක ඩවුන්ලෝඩ්. දැන් ඒක වැඩක් නෑ. අද අපි කියන්නේ මේ හින්දා මේන් ටොපික් එක තමයි ක්‍රිකට්. WhatsApp සමහර උන්දලා මේ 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 නෑ නෑ ඒවා අදාළ නෑ. ඕකේ අපි එහෙනම් යන් වීඩියෝ එකට. වීඩියෝ එක තමයි දැන් ඉන්නේ නේ. කමක් නෑ. කියන වැඩි මම හිතන්නේ මගේ කටේ සද්දේ වැඩි. ඕකේ අද කෙටිම බැක්ග්‍රවුන්ඩ් එක පුරාවට අපිට දසුන් සානක, දසුන් සානක නේ? දසුන් සානකව බලා ගන්න පුළුවන් මේ බැක්ග්‍රවුන්ඩ් එක පුරාවට මේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් කරද්දී. ඕකේ අපි එහෙනම් ඉස්සලාම SB එකේ පෝස්ට් එකක් බලමු. මේක මම පෝස්ට් එක ස්ක්‍රීන් රෙකෝඩ් ගහගත්තා. ඕකේ. ඇත්තටම මම වීඩියෝ බලන තමයි මේ කරන් හිටියේ. මට පොඩ්ඩක් අර මීමේ නෑ රියැක්ෂන් වීඩියෝ වයිබ් එකට පොඩ්ඩක් හිතුණා නිකන් අර මේ රියැක්ෂන්ස් පොඩ්ඩක් කොටාස් ෆනි ඕ ලයික් ඒ ටයිප් එකට කරන්න හැදුවා. හරි ගියේ නෑ, කමක් නෑ. හරි ගිය විදියට බලපන්, ගණන් ගන්න එපා. ඕකේ respect. Okay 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 first is in here. If you Sri Lanka lost by 6-1. Oh, yes, 6-1 runs, both semi and final will be played in Sri Lanka. ඊට පස්සේ අමික් බච්චන් හරි අමික් කාන් හරි මොකෙක් හරි මගේ නම් මතක නෑ මොකෙක්. වතුර ටැංකියක් ළඟට වෙලා ශ්‍රී ලංකා ජර්සි ටිකක් ඇඳගෙන කියනවා පේසා හේ පේසා හෝගා. යස්, හින්දි දන්නේ නැති අයට කියන්නේ පේසා හේ පේසා හෝගා කියන්නේ සල්ලි තියෙනවා, සල්ලි තියෙන්න ඕනේ කියන එක. සල්ලි තියෙනවා තමයි. අනිවාර්යයෙන් ක්‍රිකට් ප්ලේයර්ස් වල අපේ සල්ලි තියෙන්න ඕනේ. සමහරට සල්ලි හින්දා වෙන්නේ නැති පග දෙන්නෙත්. Okay, I don't know. Okay, skip to the next one. Okay. Okay, I know that this one. මම මේ කලින් වීඩියෝ බැලුවා. හින්දා ඔයගොල්ලෝ මේක බලන්න මගේ රියැක්ෂන් ඕනේ නැති වෙයි කියලා මං හිතනවා. මේ වීඩියෝ එකේ ඉතුරු ටික මං ඔයාලට පස්සේ කියන්නම්. මෙහෙමනේ මේ ලංකාවේ හිතාගෙන ඉන්න අපිට හැම මැච් එකම දිනන්න පුළුවන් කියලා. එහෙම බෑනේ මල්ලි. අනික මගේ අතනුත් පොඩි වැරැද්දක් වුණා. මං කියන්න ඕනේ මේ මං අද දවසම හිත හිතේ හිටියේ අලුත් පාට කුරුල්ල එපිසෝඩ් එක ගැන. ඒක එනවනේ. මං අද ඇත්තටම ටීම් එක ලීඩ් කරේ නෑ. මාත් කුරුල්ල එපිසෝඩ් බල බල හිටියේ. මට මං කියන්නද පාට කුරුල්ල එකේ මොකද්ද වෙන්නේ කියලා? නෑ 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 මල්ලි, ඒක ඕනේ නෑ. අපි මේ පොඩ හිතමුකෝ අද මැච් එක මොකද්ද උනේ කියලා නේද මේ ඔයා හිතන විදිහට අද මොකද්ද මේ වෙච්ච ප්‍රශ්නේ, මොකද්ද වුණේ ප්‍රශ්නේ? මෙහෙමනේ අද මං මේ මැච් එක බලන් ඉද්දි මේ මං දැක්ක පෝස්ට් එකක් කියලා තියෙනවා මේ ලංකාවේ ක්‍රිකට් ගහන උන් මහ ලොන්තයෝ කියලා. ඒක දැකලා මට තරහ ගියා. හරි, මටයි මගේ ටීම් එකට හොඳටම තරහ ගියා. ඒක නිසා මං හිතුවා මේ අද මැච් එක මේ පරදිනවා කියලා. මොකද මට තරහ ගියා. මං කැමති නෑ ඔය නෙගටිව් විදිහට කරන දේවල් වලට. මං නරකයි. නෝටි නෑ. මෙහෙමයි ඉතින් ඒක එහෙම කරන එක පොඩ්ඩක් නරකයි කියලා හිතෙන්නේ නැද්ද? මං කියන්නේ එහෙම කරන එක පොඩ්ඩක් හොඳ නෑ නේ. මෙහෙමනේ මල්ලි. අපි අම්මට 1 hour later. ඔයා හිතන විදිහට අද මේ මැච් එක පැරදුනේ ඇයි? මේ පොඩ්ඩක් කැත විදිහට නේ අද පැරදුනේ. ඔයා හිතන විදිහට හේතුව මොකද්ද පැරදිච්ච? උඹ තමයි හේතුව. මං දැක්ක ඔබ ලසන්ත නේ ඔබ. මං දැක්ක ඔබ දාලා තියෙනවා Facebook එකේ ලංකාවේ ක්‍රිකට් ගොන්තයෝ කියලා. ගොන්තයෝ නේ ලොන්තයෝ කියලා. මං දැක්කේ නෑ කියලා හිතන්නේ නෑ. ඔබ තමයි හේතුව. නෙගටිව් මාකට් නේ මල්ලි. එහෙම කරන්න හොඳ නෑනේ. අනික තෝ ඔබ ඔතන ඉන්න එක. මං දැක්ක ඔබ පෙප්සි බෝතල් එකක් තියාගෙන මේ මැච් එක පටන් ගන්න කලින් කියනවා පෙප්සි බෝතලේ බීලා අඩේ නිව්සීලන්ත ටීම් එක මාර පට්ට නේද කියලා. එහෙම බෑනේ මල්ලි. නෙගටිව් මාකටිං නේ. එහෙම කරන එක හොඳ නෑ නේද? අනික මේ උඹලා විශ්වාස කරයි දන්නේ නෑ. මං බැට් කරද්දි නිව්සීලන්ත ටීම් එකේ ඉන්න උන් ඉන්නවනේ. උන් නිව්සීලන්ත එකට චියර් කරා යකෝ. එහෙම බෑනේ. නෙගටිව් මාකටිං නේ මල්ලි. මොනවද මේවා කරන්න කියපන්කෝ. ඔයාට තව මොනවා හරි දෙයක් කියන්න තියෙනවද? ඔව්, පාට කුරුල්ල එපිසෝඩ් එකේ. ඔව් යස්, මේන් ටොපික් එක මෙතනින් අපි ඉවර කරමු. ඊට පස්සේ පොඩ්ඩක් අපි නිකන් පොඩ්ඩක් FB එකේ පොඩ්ඩක් කැරකිලා පොඩි වීඩියෝ ටිකක් බලමු. ඕකේ. මුඛයෙන්ම MacBook එකට Apple පරිගණකයට කොහොමද සැපක් දෙන්නේ කියලා. Hi, I'm Siri. Hey, Shanux, what are you gonna do now? Oh, Chanuk, don't do that. මම ඉතුරු ටික දැම්මේ නෑ. ඉතුරු ටික එච්චර not good. ඇත්තටම අපි SB එක ඔබ කරලා දෙමු ලස්සන සුන්දර වීඩියෝ එකක් අපි දක්ෂණය අපේ නිර්මාණයේ දක්ෂණය වුණා. ඒ කොපමණක් වින්දනීයද කියනවා නම්. ඒක ඔය කියන්න ඕනේ නෑ. Okay. Let's go next video. මේ පෙබරවාරි 4 නේ. ලංකාවේ පළවෙනි ජනාධිපති කවුද? ජේ.ආර් ජෝතිපාල. Yes, now we are watching. දැන් බලන්න යන්නේ. ඔයාලන් දන්නේ නැති පාතාලේ කට්ටිය සිංහලයි මුස්ලිම් කට්ටිය මිශ්‍ර වෙලා තියෙන්නේ. ඒගොල්ලන් දැන් පැදුරු පාටියක් එහෙම තියද්දි මොන වගේ සින්දුද කියන්නේ? කුතුහලයක් තිබ්බද? තිබ්බේ නැද්ද? එහෙනම් දැන් හදාගන්න. මෙන්න මේ වගේ සින්දු තමයි කියන්නේ. This is yeah. Shit. දැන් අපි බලන්නේ රටේ බුද්ධිමත් පිරිසගේ පොඩි වැඩක් පිළිබඳව. ඕකේ. Let's see. මෙහෙම හදලා ඕනි අය කිව්වා ටික ඉන්බොක්ස් කරන්න. ඕකේ, let's see. ඕකේ, කමෙන්ට් බලන්න. යකෝ what the wow wow wow. Big brain, big brain. This have අපිට දැන් පුළුවන් මේ ෆියුල් අපිට ගහ ගන්න පුළුවන් මේගොල්ලෝගේ QR එකේත් අපිට ලබාගෙන මේ QR එකේ තියෙන මේ කලින් උඩ තිබ්බ QR කේත දෙක අපිට ලබාගෙන අපිට ෆියුල් කියන්නේ අපේ තෙල් හිඟේ තෙල් අපිට ගන්න පුළුවන්. අපේ පාස් එක තියෙනවා අපිට පාස් නැති අයට පාස් මෙන්න. ඕකේ. Skip to the next one. Oh yes. මේ තියෙන එක එක සංගම් මාස් ෆස්ට් ටයිම් දැන් බලන්නේ. මේ අතක් පාත නැති එක සංගමේ ද කොටා ෆැන් බේස්. ඕකේ ද කොටා කැස්ලිම් අලි ඇස්ලිම් හරි කැස්ලිම් නම් වෙන්න බැරි වෙදි. ඕකේ ඒ වගේ පේජස් දෙක තුනක් තියෙනවා. ඊට පස්සේ පේනවනේද මේ වගේ ඒවාත් තියෙනවා. TVC එකේ පිස්සු. මීම් ලන්තය, මීම් වරුන්ගේ මීම්ස්, මීම්ස් ලන්තේ ඔෆිෂියල්, ආතල් මීම්, පාරම්පරික බෙහෙත්, නිවාස ගුලිය රැක ගන්න මොකද්ද මන්ද එකක්, කුප්පි ආමි කියලා සංගමයක් තියෙනවා Facebook එකේ. ස්ටඩි ගමිදු බණ්ඩාරනායක සර්, දුක පෝස්ටිං, මේ වරුන්ගේ පුහුණු කාර්යාංශ බෑකප්, යාළුවන්ට ජොයින් වෙන්න කියන්න, ජොයින් වෙන්න. සතුට පෝස්ටිං, පොන්නුවට මකා ගන්නා සංගමය, ද කොට ඇස්ලිම් හරි. ඊට පස්සේ තියෙනවා ගිගා කාඩ්ස්, සාමයට මුල් තැන දෙන. ඕකේ. ඒ වගේම දැන් ඉන්න මම සංගමයක් නෙවෙයි, මේක ග්‍රුප් එක තමයි. සීලගතයන් රතනයන් හිමි අගමැති ලෙස හිතන් සැඩසෙමු. ඕකේ. Skip it to the next one. අද වීඩියෝ එකේ මෙයාලා ගැන නම් මොකද්ද කතා කරන්න නැතුව නම් බෑ. ඉතින් මෙයාලා ගැන ඉතින් කතා කරන්න විදියකුත් නෑ මට. වීඩියෝ එක දිග් ගැස්සෙන හින්දා මේක ඉතින් බොරුවට කියන දේවල් නෑ නේ මේකේ මෙයාලා ගැන නම්. ඕකේ අපි යන් ඊළඟ වීඩියෝ එක, අන්තිම වීඩියෝ එක දැන් උද්ද ළඟ ළඟ වෙනවා. අපි යන් එහෙනම් ඊළඟ වීඩියෝවට, වීඩියෝ එකට. ඕ යස්, දැන් අපි කතා කරන්න යන්නේ හැරි පොටර් ආච්චම්ම කෙනෙක් ගැන. මෙතනින් වීඩියෝ එක ඉවර කරන්න හිතන් ඉන්නවා. යස්, අවුරුද්දට ගහපු වීඩියෝ එකක් මේක. අවුරුද්දුත් එනවා. ඕකේ, අවුරුදු එහෙනම් සුබින් සමරන්න. ඔව්, සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් රෙස්පෙක්ට්.